Welcome to SL.THUNDER. ඔයාලට එකතු වෙන්නේ SL.THUNDER YouTube channel එකත් එක්ක එන අලුත්ම වීඩියෝ එකත් එක්ක මම යසිත් සඳරුවන්. ඉතින් අද වීඩියෝ එකකින් ගෙනල්ලා තියෙන්නේ ඔයාලට යම්කිසි ගාණක් හොයාගන්න පුළුවන් අලුත්ම වීඩියෝ එකක් ගැන නැත්නම් අලුත්ම ඉවෙන්ට් එකක් ගැන. ඉතින් මේ ඉවෙන්ට් එක සාමාන්‍යයෙන් ඔයාලා කියද්දිම දන්නවා මම මේ දැන් එක දිගට වීඩියෝස් ගෙනාවා Binance method anniversary events ගැන. ඉතින් ඒ වගේම ඔයාලට මේ Binance application එකෙන් තව හොයන්න පුළුවන් නැත්නම් BUSD හොයන්න පුළුවන් සුපිරිම දෙයක් ගැන තමයි අද වීඩියෝ එක කියලා තියෙන්නේ. මේකෙන් ඔයාලට BUSD ඔයාලට 2990ක් හොයන්න පුළුවන්. ඒ වගේම මේක 0.01 BUSD සිට BUSD 2990 දක්වා ඔයාලට මේකේ earning එකක් විදිහට ගන්න පුළුවන්. ඉතින් මේ ගැන වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ ලංකාවට ආපු හොඳම opportunity එකක්. ඉතින් මේක මිස් කරගන්න එපා කියලා ඉල්ලනවා මුලින්ම. ඉතින් තාමත් channel එකට සම්බන්ධ වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා subscribe කරන්න. එහෙම වුණොත් අනිවාර්යයෙන්ම මේ වගේ Binance ගැන වගේම අලුතෙන් යන එක එක cryptocurrency site ගැන අලුත්ම e-money application ගැන ඒ වගේම withdrawal proof එකම ඔයාලට මේ වගේ වීඩියෝ දිගටම බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් notification bell එකත් ඕල් දාලා තියාගන්න. එහෙම වුණොත් ඔයාලට ඉස්සරහටත් මේ වගේ වැදගත් වීඩියෝ දාපු ගාම ඔයාගාවට notification එක මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් තාමත් Telegram group එකත් එක්ක WhatsApp group එකත් එක්ක join වුණ නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා link වලින් ගිහලා ඔයාලට මේ group වලට join වෙන්න පුළුවන්. join වෙලා ඔයාගේ තියෙන සියලුම ප්‍රශ්න ඒ වගේම ඔයාලට cryptocurrency ගැන ඕනම දෙයක් ඒ group කරා දැනගන්න පුළුවන්. ඉතින් ඕන්ලයින්ක මම reply කරනවා. ඒ වගේ comment section එකේ දාන්න මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් reply කරන්න. ඉතින් වැඩි කතා නොකර අපි අපේ වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලා දන්නවා මම පහුගිය දවස්වලත් කරා මෙන්න මේ Binance application එක ගැන events වගේම මේකේ free crypto ගත්ත විදි ගැන ඒ වගේම NFT ගත්තේ කොහොමද නොමිලේ. ඉතින් මේව ගත්තට දැන් මේ වීඩියෝ එකත් ගොඩක් අය skip කළේ. හේතුව තමයි මේක ගොඩක් අයට තේරෙන්නේ. ඉතින් තේරෙන්නේ නැති හින්දා මම මේ වීඩියෝස් මුල ඉඳන්ම කරලා තියෙනවා. ඔයාලට තාමත් Binance application එකක් නැත්නම් ඔයාලට cryptocurrency trading exchange එකක් තාමත් ඔයා හදාගන්න දන්නේ නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ worldwide number 1 තියෙන Binance exchange එක ඔයාලගේ Play Store එකට ගිහිල්ලා කොහොමද හරියටම KYC කරලා ඔයාටම කියලා වගේ ෆෝන් එකේ Binance account එක 2022ට නිවැරදිම ආකාරයෙන් හදාගන්නේ කොහොමද කියලා මම මෙලාකට වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මගේ channel එකට ගිහිල්ලා හරි පල්ලෙහා description එකෙන් ගිහිල්ලා හරි ඔයාලට මේ වීඩියෝ එක බලලා ඔයාටම කියලා Binance account එකක් අලුතෙන්ම හදාගන්න. ඉතින් මෙච්චර මේ මුල් ටිකේ කිව්වේ ගොඩක් අය දන්නේ මේ Binance කියන්නේ මොකක්ද? ඒ වගේම Binance එකෙන් මොනවද කරන්න පුළුවන් කියලා. ඉතින් ඒව ගැන සියලුම දේවල් මම කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඉතින් ඒව අනිවාර්යෙන් බලන්න. Binance ඔයා ඉන්ස්ටෝල් කරගත්ත කියන්නේ ඔයාට සල්ලි ආකාරයක නිදාගත්තා වගේ තමයි. ඉතින් මොකද මේකේ Binance කියන දේ අනිවාර්යෙන් මේකේ ලොකු ඉවෙන්ට්ස් එනවා. ඉතින් මේවා කම්ප්ලීට් කරන්න තියෙනවා. ප්‍රශ්න වලට උත්තර දෙන්න ෆොක්ෂන් එනවා. ඉතින් මේවා කම්ප්ලීට් කරොත් ඔයාට නොමිලේ ක්‍රිප්ටෝ හම්බෙනවා. ඉතින් මේ ක්‍රිප්ටෝ ඔයාට මේ Binance application එක හරහාම sell කරලා ඔයාට වගේ බැංක් එකටම withdrawal ගන්න පුළුවන් මෙන්න මේ Binance exchange එකෙන්. ඉතින් අපි යමු අද අපේ කොහොමද මෙන්න මේ BUSD 2000 ගාණක් අපි ගන්න කියලා කතා කරන්න. ඉතින් මේක කරන්න මුලින්ම කිව්වා වගේ ඔයාට Binance application එක අනිවාර්යෙන් ඕන වෙනවා. ඉතින් මේක ඔයා ෆෝන් එකට installation එක කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට Binance application එක open කරගන්න. ඉතින් මම මේ ඉන්නේ Binance application එකේ open in home page එකේ. ඉතින් ඔයා මුලින්ම මේක install කරගත්තට පස්සේ ඔයාට මේව එන පළවෙනි interface එක තමයි මේක ඉන්නේ. මේක Binance Pro sliding එක. ඉතින් මේකේ තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන මෙන්න මේ free ගන්න විදිය නැත්නම් මේ BUSD free ගන්න විදිය ගැන තමයි මම අද මේ කතා කරන්න යන්නේ. ඉතින් මෙන්න මේක කරන්න ඔයාලට කිසිම ගාණක් වැය වෙන්නේ නැහැ. මේකට ඔයාගේ wallet එකේ ඔයාට ඕන වෙනවා BUSD 0.01. ඉතින් මේක පොඩි ගාණක් ඉතින් රුපියල් 20කටත් වඩා අඩුයි මට හිතෙන විදියකට. ඉතින් මේක ඔයාට නැති වෙන්නේ නැහැ. හේතුව තමයි මේ ඔයා ඉන්වෙස්ට් කරන ගාණත් ඔයාගේ wallet එකටම එනවා. ඉතින් මේක ඔයා කරන්න මම කොහොමද කියලා දැන් step by step කියලා දෙනවා. ඉතින් මේක skip කරන්න එපා. වීඩියෝ එක skip කරොත් ඔයාට වෙන්නේ මේකේ කියලා දෙන පොඩි තැන් මිස් වෙයි. එහෙම වුණොත් ඔයාට මේ වැඩේ හරියට කරගන්න බැරි වෙයි. ඉතින් කලින් වීඩියෝ වලත් ගොඩක් අය මෙන්න මේ විදිහට වීඩියෝ එක skip කරලා පස්සේ ආයි කමෙන්ට් දාලා අහනවා වීඩියෝ එකේ තියෙන දේවල් ගැනම. ඉතින් එහෙම කරන්න එපා. වීඩියෝ එක හරියට බලන්න. බලලා අපි බලමු කොහොමද ඔයාටම කියලා මේකෙන් cryptocurrency ටිකක් කොහොමද හරියටම මේ BUSD කියන coin එක ගන්න කියලා. ඉතින් ඔයාට බලන්න පුළුවන් මෙන්න මෙතන උඩ බැනර් වගේක් යනවා. ඉතින් මෙතන බැනර් 6ක් කවුන්ට් වෙනවා කියලා මෙතන දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ බැනර් 6න් ඔයාට මම මේ කියලා දෙන්න යන බැනර් එක ඔයා ක්ලික් කරගන්න ඕන මුලින්ම. ඉතින් මෙන්න මේ බැනර්ස් ටිකෙන් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන එනවා බැනර් එක මෙන්න මේ බැනර් එක. ඉතින් මේ බැනර් එක ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ.
ඉතින් මේ බැන එක මම ආයි ක්ලික් කරගන්නම් මේ විදිහට. මෙන්න මේ බැන එක මම මෙහෙම ක්ලික් කරගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාගේ අනිවාර්යෙන් මේ බැන එක ඇවිල්ලා ඉතින් මෙහෙම බැන එක බැලලාකත් ඇවිල්ලා නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ Binance application එක Play Store එකට ගිහලා අප්ඩේට් කරගන්න. එහෙම වුණා නම් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට මෙන්න මේක හරියටම කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා කියනවා send crypto with Binance Pay to receive up to BUSD 2099 to in token vouchers කියලා. ඉතින් මේකේ ඔයාලට ගන්න පුළුවන් කියනවා BUSD 3000ක් ඉතින් එක coin එක අඩු BUSD 2999ක් ඔයාලට මේක earn කරන්න පුළුවන්. ඒ වගේම මේක ending date එක ප්‍රොමෝෂන් පීරියඩ් එක තියෙනවා මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේක වැඩි දවසක් තියෙන එකක් නෑ. ඒකින්ද මේ වීඩියෝ එක දැක්ක ගමන් ඉක්මනට try කරන්න. පසුබස් ඉන්න එපා. හේතුව තමයි ඉක්මනට application එක තියෙනවා නම් අනිවාර්යෙන් මේ වැඩේ ඉක්මනට කරන්න. ඉතින් අපි බලමු කොහොමද මේකේ ගෙවන්නේ නැත්නම් අපිට මේක කීයක් ගන්න පුළුවන්ද හරියටම. මේ ගැන විස්තරයක් මම ඉස්සෙල්ලා මුලින්ම කියන්නම්. බලමු අපි පල්ලෙහාට ගිහිල්ලා මෙයාලගේ description එක කොහොමද තියෙන්නේ කියලා. මම පල්ලෙහාට තව මෙතනින් ස්ක්‍රෝල් කරාට පස්සේ ඔයාලා බලන්න පුළුවන් මේ මුඩට එනවා. ආවට පස්සේ මෙයාලා මේකේ අපිට අඩුම ගන්න පුළුවන්. අඩුම ගන්න පුළුවන් ගාන තමයි තියෙන්නේ $0.01. ඉතින් මෙන්න මේ කියන්නේ ඔයාගේ account එකේ දැන් මේ තියෙන්න ඕන ගානත් මේ මං කිව්ව ගානමයි. ඉතින් මේ ගානත් අතර ඒ ගානත් එක්ක ඔයාලට මේකේ තව ගන්න පුළුවන් $2999ක්. ඉතින් ඩොලර්ස් කියලා කියන්නේ USDT වලට සමානයි. ඉතින් USDT එකයි BUSD එකයි stable coin එකක් දෙකම සමාන වෙන හින්දා තමයි මම මේ වචනේ පාවිච්චි කරේ. ගොඩක් අයට තේරෙන්නේ නැහැ ඕන හින්දා. ඉතින් හරි අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ පල්ලෙහාට මෙහෙම ස්ක්‍රෝල් කරන් ආවට පස්සේ මෙන්න මෙතන තියෙන ඔයාලට මෙන්න මේ විදිහේ මෙන්න මේ විදිහට නිකන් තැඹිලි පාට වගේ වෙලා ලින්ක් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ලින්ක් එක මේ විදිහට ක්ලික් කරගන්න ඕන. හරි බලමු අපි ක්ලික් කරගෙන ඉවරලා ක්ලික් කරගත්තට පස්සේ අපි කෙලින්ම යනවා Binance Pay කියන එකට. ඉතින් මේක මගේ දැන් මෙතන වටනේ sorry you are not eligible to participate in the activity කියලා. ඒ කියන්නේ මම දැන් මේක අරගෙන තියෙන හින්දා මට මේක ගන්න බෑ කියලා කියන්නේ. ඉතින් මම ඔයාලට මේ කියලා දෙන්නම්. ඔයාලට මේක කරන්න තියෙන මෙන්න මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට එනවා මෙතෙන්ට ID එක Pay ID එකක්. මම ඒක නිකන් ඔයාලට පෙන්නන්නම්. දැන් මෙන්න මෙතන තියෙනවා ඔයාලට බලන්න පුළුවන් my Pay ID කියලා එකක්. මේ තියෙන මගේ Pay ID එක. මෙන්න මේ Pay ID එක ඔයා කරන්න ඕන මෙතනින් ඔයා මේක ඔයාගේ එක නෙවෙයි මෙතනට දෙන්න ඕන. ඔයා කාගේ හරි Pay ID එකක් ගන්න ඕන. ඉතින් මේ Pay ID එකක් ඔයාලට ගන්න කෙනෙක් නැත්තම් මගේ මේ Pay ID එක ඔයාලට දෙන්න පුළුවන්. මම description එකේ දාලා තියන්නම්. මේ Pay ID එක ඔයාලට මෙතනින් කොපියක් ගන්න පුළුවන්. අරගෙන ගිහින් ඉවරලා ඔයාලට දෙන්න තියෙන්නේ මෙන්න මෙතනින් ඔයාලට ආයි මම බෑක් වෙන්න අර මම ඔයාලට කිව්ව තැනට යන්න තියෙන්නේ. මෙන්න මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට එනවා මේක Pay ID කියලා එකක්. ඉතින් මේ Pay ID එක එතෙන්ට paste කරන්න තියෙන්නේ. paste කරලා ඉවරලා ඔයාලට ඒකට BUSD 0.01ක් send කරන්න තියෙන්නේ. මෙන්න මේ Pay ID එකට Pay ID එකට send කරාට පස්සේ ඔයා මෙන්න මේකට promotion එකට ඇතුළත් වෙනවා. ඊට පස්සේ ඔයාලට මේකට අදාළ claim එක අනිවාර්යෙන් ඔයාගේ මෙන්න මෙතන මේ profile icon එකක් බලන්න පුළුවන් ඔයාලට Binance application එකේ. මෙන්න මේකට ඇවිල්ලි ඉවරලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන reward center කියන එකට එන එක විතරයි. මේ reward center එකේ අනිවාර්යෙන් ඔයාලට voucher එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ voucher එක claim කරගත්තට පස්සේ ඔයාලට අදාළ ගාන ඇවිල්ලා ඇති. ඔයාලට එතෙන්ට නාවොත් ඔයාගේ wallet එකේ funding කියන wallet එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට අදාළ cryptocurrency ගානක් ඇවිල්ලා ඇති අනිවාර්යයෙන්ම. ඉතින් මටත් ආවා. ඉතින් අනිවාර්යයෙන් මේ වැඩේ කරන්න පුළුවන් තරම් ඉක්මන් කරන්න. මේක තව කොච්චර දවසක් තියෙද්ද දන්නේ නැති හින්දා. ඉතින් හොඳයි වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් පල්ලෙහාට description එකේ තියෙන link වලින් ගිහලා අපේ group වලට join වෙන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඔය දිගටම බලන්න කැමති නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. notification bell එකත් තම දෙරුණ all දාලා තියාගන්න. එහෙම වුණොත් විතර හිටත් මේ වගේ වැඩ වීඩියෝ දාපු ගමන් ඔයාලට notification එක මාර්ගින් එන්න ගන්න පුළුවන් එන්නේ. ඉතින් ඒ වගේම මම මගේ group වල අනිවාර්යෙන් මේ වගේ update ගැන videos දානවා. ඒ වගේම එක එක cryptocurrency update airdrop ගැනත් ඒවට දානවා. ඒකින්ද ඒවත් එක අනිවාර්යෙන් join වෙලා ඉන්න. ඉතින් හොඳයි මං හිතනවා ඉතින් වීඩියෝ එක වැදගත් වෙයි කියලා. ඉතින් ඒකින්ද යාළුවන්ට බලන්න තමයි share කරන්න. වීඩියෝ එක හොඳ නැත්නම් like එකක් දාලා අනිවාර්යෙන් comment එකක් දාන්න. අපි හෙටත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් හම්බෙමු.